අද දින අප සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ භෞතික රසායනයේ කොටසට අයත් කලාප සමතුලිතතාව යන කොටසයි. එතකොට කලාප සමතුලිතතාවය කියන්නේ වේද? කලාප සමතුලිතතාව. බලමු බලන්න ඕනේ මේ කලාපයක් කියන්නේ මොකක්ද කියන කාරණය. කලාපයක් කියලා අපි ගන්නේ කිසියම් පද්ධතියක තියෙන භෞතික රසායනික ගුණාංගයන් ඒකාකාර වුණ සමජාතීය කොටසක්. භෞතික හා රසායනික ගුණාංගයන් ඒකාකාර වුණ සමජාතීය කොටස. උදාහරණයක් විදිහට ද්‍රව කලාපය, ඝන කලාපය, ඌයි ගත්තේ. දැන් ද්‍රව කලාපය කිව්වම ද්‍රව ජලය. මෙන්න මේ ආකාරයට අපිට ගන්න පුළුවන්. මේක සමජාතීය කලාප කලාපයක් විදිහට අපිට ගන්න පුළුවන්. ඒක කලාපයක්. ඝනයක් ගත්තොත් මේවයි චෝකයල්ල, මේවයි ගත්තත් ඒක ඝනයක් ගන්න කලාපයි. ඒවයි ලැබෙන්න පුළුවනි. ඊට පස්සේ අපි කලාප අතර ඇතිවන සමතුලිතය ගැන අවධානය යොමු කරන්න ඕනේ. කලාප අතර ඇතිවන සමතුලිතය කියවහම විශේෂයෙන්ම දැන් කලාප දෙකක් අතර කිසියම් ගතික ක්‍රියාවලියක් වෙන්න ඇතලා. කලාප දෙකක් අතර කිසියම් ගතික ක්‍රියාදාමයක් වෙන්න හැරලා ඒ ගතික ක්‍රියාවලිය යටතේදී ඒකේ උෂ්ණත්වය, පීඩනය, සාන්ද්‍රණය වගේ විශේෂයෙන් මහේක්ෂ ගුණ, උෂ්ණත්වය, පීඩනය, සාන්ද්‍රණය වගේ මහේක්ෂ ගුණ නිකටම නියතව පවතිනවා නම් අන්න අපි ඒක ගතික සමතුලිතයක් නැත්නම් මෙතනදී කලාප සමතුලිතයක් කියලා ගන්නවා. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු මෙහෙම කලාප දෙකක්. කලාප දෙකක් අතරේ ද්‍රව කලාපය, ද්‍රව කලාපම දෙකක් වෙන්නත් පුළුවන්. අපරි ගතික ක්‍රියාවලියක් වෙන්න ඇදලා මේ ගතික ක්‍රියාවලිය වෙද්දි ඒක හා සම්බන්ධ මහේක්ෂ ගුණ සාන්ද්‍රණය වගේ පීඩනය වගේ දේවල් මේවා දිගටම නියතව පවතිනවා නම් අන්න අපි මේක ගතික සමතුලිතයක් නැත්නම් කලාප සමතුලිතයක් කියලා ගන්නවා. දැන් මේ කලාප සමතුලිත කොටස් දෙකකට යනවා. එකක් සමජාතීය, අනිත් එක විසමජාතීය. විශේෂයෙන්ම සමජාතීය කලාප සමතුලිත කියලා කියන්නේ භෞතික අවස්ථාවන්ගේ ඒකාකාර වෙච්ච කලාප අතර ඇති වෙන සමතුලිත. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ද්‍රව ජලයයි ඊට පස්සේ කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ් වගේ දෙයක්. කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ්, ක්ලෝරෝකෝ මේ වගේ දෙයක් ආයේ ජලය මේ අතරේ ගතික ක්‍රියාවලියක් වෙනවා. ඒ ගතික ක්‍රියාවලිය වෙලා සමතුලිතයට එනවා. ඒක සමජාතීය. එතකොට මේ මොකද දෙකම ද්‍රව කලාපේ තියෙන්නේ. එහෙනම් සමජාතීය කලාප සමතුලිතයක් කියලා ගන්න පුළුවන්. දැන් විසමජාතීය කලාප සමතුලිතයක් ගන්නේ අපි උදාහරණයක් විදිහට මේ මාන සංෘත භාජනයක ජලය තියෙනවා කියලා සලකමු. එතකොට මේ ජලය තියෙනවා මෙතන සංෘත භාජනයේ තුල ද්‍රව ජලය. එතකොට මේක අපි මෙහෙම වහලා තියෙන සංෘත කරලා තියෙන්නේ මේ හරියට තියෙනවා වාෂ්පය ජල වාෂ්පය කියනවා අපි. එතකොට මේ අතර ඇති වෙන්න පුළුවන් සමතුලිතය. එතකොට මේකේ භෞතික අවස්ථා වෙනස් නැත්නම් විසමජාතීය. මේක ද්‍රව කලාපේ, මේක වාෂ්ප වායු කලාපේ. මෙතන ඇති වෙන්න පුළුවන් සමතුලිතය. එතකොට ඒක අපි විසමජාතීය සමතුලිතයක් විදිහට ගන්නවා. එසා සමජාතීය හා විසමජාතීය සමතුලිත විදියට කලාප සමතුලිත විදියට අපිට මේ දෙක අරගන්න පුළුවනි. දැන් අපේ පාඩම යන්නේ සමජාතීය කලාප සමතුලිතතාව පිළිබඳව. සමජාතීය කලාප සමතුලිතතාව පිළිබඳව තමයි අපි කතා කරන්නේ. ඒතර සමජාතීය කලාප සමතුලිතතාව පිළිබඳව අවධානය යොමු කරනකොට විශේෂයෙන්ම අපේ පාඩම ගන්නම කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ් සහ ඊට පස්සේ ජලය අතර පොදු ද්‍රව්‍යයක් ව්‍යාප්ත වීම ඇසුරින් අවධානය යොමු කරමු. කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ් ද්‍රව කලාපය, ජලය ද්‍රව කලාපය, එතකොට සමජාතීයයි. මෙතන පොදු ද්‍රව්‍යයක් ව්‍යාප්ත වීම ඇසුරින් අපි කතාවට එළියෙමු. එතකොට අපි උදාහරණයක් විදිහට දැන් ජලය තුළ එතන ජල කලාපේ ජලය තුළ අපි සලකමු තියෙනවා කියලා ඇමෝනියා.
ඊට පස්සේ මේ තියෙන්නේ ක්ලෝරෝපෝ ක්ලෝරෝපෝ තියෙනවා මේ විදිහට. එතකොට CHCl3 ක්ලෝරෝපෝ. දැන් මේක මේ දෙන්න එකිනෙක අපි කලවම් කරන්න යන්නේ. මේ දෙන්න කලවම් කරන්න අපිට ප්‍රතිකාරක බෝතලයක් නැත්තම් බේරණ කුණීර සෙපරේටින් පැනල් බේරණ කුණීරයක් භාවිත කරන්න පුළුවන්. අපි ගම්මක ප්‍රතිකාරක බෝතලයක් වල කලවම් කරලා තියෙනවා. එතකොට සාමාන්‍ය මෙන්න ක්ලෝරෝෆෝම් කලාපේ පහළින් මෙන්න ක්ලෝරෝෆෝම් කලාපය CHCl3 මෙන්න ජල කලාපය වයි ගම්මු පහළ තියෙන්නේ. දැන් මේ දෙන්න කලවම් කළා උදින් සොලල්ලා අර ජල කලාපයේ ඇමෝනියා ආරම්භයේ තියෙන ජල කලාපයේ ඇමෝනියා මේක ක්ලෝරෝෆෝම් කලාපයට පැතිරෙන්න වියත් වෙන්න ඉඩ අරිනවා. එතකොට මේ විදිහට ජල කලාපේ නම් ක්ලෝරෝෆෝම් කලාපයට ඇමෝනියා ඒ ඇමෝනියා ඊට පස්සේ ක්ලෝරෝෆෝම් කලාපේ පිරීතන යනකොට ඒකෙන් ආපහු ජල කලාපයට ඇමෝනියා වියත් වෙන්න ගන්නවා. එහෙම ගිහිල්ලා කිසියම් අවස්ථාවක් වෙනවා පද්ධතිය ගතික සමතුලිතයට. ඒ පද්ධතිය ගතික සමතුලිතයට ආවම විශේෂත්වය තමයි මේ කලාප තුල ඇමෝනියා සාන්ද්‍රණ නියත වීම. අපි කියනවා ඒක පද්ධතිය සමතුලිත වුනහම මහේක්ෂ ගුණ නියත වීමක් කියලා. සාන්ද්‍රණ වෙන අවස්ථාවකදී නම් පීඩන ඒ වගේ වෙන්නත් පුළුවන්. ඒතර ඒක නියත වෙනවා. මේ වගේ අවස්ථාවකට අදාළව අපි සමජාතීය කලාප සමතුලිතයක් නැතිනම් ගතික සමතුලිතයක් විදියට ගන්නවා. දැන් මෙයා සම්බන්ධව අවධානය යොමු කරේ ආරම්භයේදී නාෂ් කියන විද්‍යාඥය. එයා මේ ඇසුරින් නියමයක් ඉදිරිපත් කළා. ඒක නාෂ් නියමය කියලා ගන්න. මේ නාෂ් නියමයේදී කියවෙන්නේ මේ විදිහට පොදු ද්‍රව්‍යයක් ව්‍යාප්ත වෙලා ගතික සමතුලිතයට එළඹුණාන් පස්සේ එකේ කලාපවල මේ පොදු ද්‍රව්‍යයේ සාන්ද්‍රණ අතර අනුපාතය දැන් පද්ධතිය සමතුලිත වුණාන් පස්සේ අපි කියමුකෝ දැන් සමතුලිත විද්ද අපි කියමු ජල කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය ජල කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය ඒක සාමාන්‍යයෙන් අපි සංකේතවත් කරන්නේ මෙන්න මේ විදිහට ජල කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය මොකක්ද පුළුවන්. ඒ වගේම අර සමතුලිත වුණාන් පස්සේ ක්ලෝරෝෆෝම් කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය ඒක අපිට මේ වගේ ඉදිරිපත් කරන්න පද්ධතිය සමතුලිත වුණාන් පසුව ඇමෝනියා සාන්ද්‍රණය ක්ලෝරෝෆෝම් කලාපය තුල හොයයි ගන්න පුළුවන්. දැන් නාස් ඉදිරිපත් කරන්නේ පද්ධතිය සමතුලිත වුණාන් පස්සේ මේ කේ කලාප තුල මෙන්න මේ පොදු ද්‍රව්‍යයේ සාන්ද්‍රණ අතර අනුපාතය නියතයක් කියන කාරණය. සාන්ද්‍රණ අතර අනුපාතය නියතයක් කියන කාරණය. එතකොට අපි ඒක ගන්නකොට මම පොඩ්ඩක් මෙන්න මේ හරි උපස්ථානයි කළා ඒක අවශ්‍ය නැහැ. ඉතින් අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට දැන් මොකක්ද ක්ලෝරෝෆෝම් කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය සහ ජල කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය මෙන්න මෙන්න ක්ලෝරෝෆෝම් කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය මෙන්න මේ සාන්ද්‍රණ අතර අනුපාතය නියතයක්. මේ සාන්ද්‍රණ අතර අනුපාතය නියතයක්. එතකොට නාස් පෙන්වන්න කරනවා මේක උෂ්ණත්වය නියත විට නියතයක් කියලා. මෙන්න මේ නියතයට යා කියනවා ව්‍යක්ත සංගුණකය නැත්නම් විභාග සංගුණකය කියලා. ව්‍යක්ත සංගුණකය නැත්නම් විභාග සංගුණකය. ඒක සංකේතවත් කරන්නේ සමතුලිතතා නියමයේ ගැනීම K කියන සංකේතය අරගෙන KdV විදියට. KD ව්‍යක්ත සංගුණකය නැත්නම් විභාග සංගුණකය. ඒක සමතුලිත පද්ධතිය හා සම්බන්ධව කලින් ගත්ත විදිහම නියතයක්. එතන මේක අපි මෙන්න මේ විදිහට තවදුරටත් ඉදිරිපත් කරමු. මේ කරුණ ඇසුරින් මොකද්ද KD = ජල කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය ඊට පස්සේ ක්ලෝරෝෆෝම් කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය අතර අනුපාතය. කොහොමද හදන්නේ? ක්ලෝරෝෆෝම් කලාපයේ ඇමෝනියා සාන්ද්‍රණය ජල කලාපයේ
මේ පද හදේ හදේ කියන පද මාරුණක් ගැටලුවක් නැහැ. සාමාන්‍යයෙන් ඉතින් අපි ගණනය කිරීම වලදී පූර්ණ අගයක් එන්න හරියට කුඩා අගයක් ළවයට විශාල අගයක් යන්න තමයි ගණනය කිරීම වලදී කරන්නේ සාන්ද්‍රණය. ඒක මාරුණා කියලා ගැටලුවක් නැහැ. දැන් මෙන්න මේ කරුණ ටික වැදගත් වෙනවා. මොකද්ද? නන් නියමේ යොදන්න නම් පළවෙනි වැදගත් වෙන දේ තමයි සමජාතීය කලාප අතර ව්‍යාප්ත වෙන පොදු ද්‍රව්‍ය එකම අණුක ස්වරූපයක් ගන්න ඕනේ. අණුක ස්වරූපයකම් වෙන්න ඕන නැත්නම් අණුක ස්කන්ධ අණුක ස්වරූපයකම් විය යුතුයි. දෙවන කාරණේ තමයි උෂ්ණත්වය නියත වෙන්න ඕනේ. ඊළඟ වැදගත් වෙන කාරණේ තමයි අර කලාප වෙන්වන සීමාව පැහැදිලි මායිමක් සහිත විය යුතුයි. ඒ හරහා පොදු ද්‍රව්‍ය ව්‍යාප්ත වෙන්න එක පැහැදිලිව දකින්න පුළුවන් වෙන්න ඕනේ. ඔන්න ඔය தத்துவයන් තියෙනවා නම් තමයි අපිට මේ නියමයේ යොදන්න පුළුවන් මේ. මොකද්ද? එක කරුණක් තමයි එකම අණුක ස්වරූපයේ ව්‍යාප්ත වීම. කලාපයන් වෙනවන සීමාවේවත් මායිම පැහැදිලිව හඳුනාගත හැකි වීම. තුන්වෙනිව වැදගත් වෙනවා උෂ්ණත්වය නියත වෙන්න අවශ්‍යයි. සාමාන්‍යයෙන් මේ පොදු ද්‍රව්‍යයේ සාන්ද්‍රණ අඩු වගේක තියෙනවා නම් තමයි මේක වඩා සාර්ථක නිවැරදි වෙන්නේ. සාන්ද්‍රණ ටික ඉහළම ගියත් එනකොට මේක ගොඩාක්ම සාර්ථක වෙන්නේ නැහැ. රයිට්. අපි එහෙමනම් ගණනය කිරීමකට එළඹෙමු. මේහා සම්බන්ධව මම මේ සඳහා උපයෝගී කරගන්නවා ඔයාලට සැපයෙන. නිබන්ධනේ හතරවෙනි පිටුවේ ගැටලුව. නිබන්ධනේ හතරවෙනි පිටුවේ තියෙන පළවෙනි ප්‍රශ්නයෙන් ගැටලුවෙන් මම වැඩි ආරම්භ කරන්නම්. මොකද්ද මේ තියෙන්නේ? ජලය හා ට්‍රයික්ලෝරොමෙතේන් අතර CHCl3 ජලය හා ට්‍රයික්ලෝරොමෙතේන් අතර ඇමෝනියා ව්‍යාප්ත වෙලා ගතික සමතුලිතයකට එළඹුණාම ඇමෝනියා ව්‍යාප්ත වී සමතුලිත පද්ධතියක ජලස්තරයේ ඝන සෙන්ටිමීටර 20ක් උදාසීන කිරීමට එතකොට මෙතිල් ඔරේන්ජ් ඇතිවිට .5 මවුල ඝන ඩෙසිමීටරයට HCl ඝන සෙන්ටිමීටර 18ක් අවශ්‍යයි. CL ගණනකට 18ක් අවශ්‍යයි. ඊට පස්සේ කාබනික ස්තරය ගණ සෙන්ටිමීටර 20ක් උදාසීන කරන්න. 20ක් උදාසීන කිරීමට කාබනික ස්තරය ගණ සෙන්ටිමීටර 20ක් උදාසීන කරන්න මෙතිල් ඔරේන්ජ් ඇතිවිටම 0.4යි මවුල ගණ ඩෙසිමීටරයට HCl ගණ සෙන්ටිමීටර 18ක් ඉතින් 20ක් ඉස්සලා ඒ අපි 18යි මේකද 20ක් ගණ සෙන්ටිමීටර 20ක් අවශ්‍යයි. මේ අර කියන්නේ එතකොට පරීක්ෂණය කරන ලද උෂ්ණත්වයේදී ජලය හා ට්‍රයික්ලෝරොමෙතේන් අතර ව්‍යාප්ත සම්බන්ධය KD සුරන්න කියලා අපි අරගන්නේ. එහෙනම් බලන්න ජලයයි ට්‍රයික්ලෝරොමෙතේන් නැත්නම් ක්ලෝරොපෝම අතර ඇමෝනියා ව්‍යාප්ත වෙනවා. සමතුලිත වෙච්ච පද්ධතියක ජල කලාපයේ 20ක් උදාසීන කරන්න. මෙතිල් ඔරේන්ජ් ඩෙන්සිටි ඇති විට 0.5 HCl 18ක් අවශ්‍ය වෙනවා. ඒ විදිහටම කාබනික කලාපයේ කියන්නේ ක්ලෝරොපෝම කලාපයේ 20ක් උදාසීන කරන්න අර 0.5 හතරේ HCl 20ක්ම අවශ්‍ය වෙලා තියෙනවා. දැන් මේ කලාප දෙක අතර කියන්නේ ක්ලෝරොපෝම හා ජල කලාප අතර ඇමෝනියා වල ව්‍යාප්තියට අදාළ ව්‍යාප්ත සම්බන්ධය නැත්නම් KD ගණනය කරන්නයි තියෙන්නේ. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. එතකොට මේ ව්‍යාප්තියට අදාළව අපි බේරණ කුණීලයක් නැත්නම් ප්‍රතිකාරක බෝතලයක් නැත්නම් බේරණ කුණීලයක් ආධාරයෙන් අපි මේ ව්‍යාප්තිය හඳුනගමු. මම මේ